රුපියල් 46000කට ගේම් ගහන්න PC එකක් හදමු. වෙල්කම් කියලා පිළිගන්න SLPC LK YouTube channel එක. ඉතින් ඔන්න මගේ low budget fans ළඟින් අද අරන් එනවා සුපිරි PC bill එකක්. ඉතින් පළවෙනියටම කියන්න ඕනේ මේක හදන්නේ සාමාන්‍යයෙන් ටිකක් අතේ ලොකු මුදලක් නැති අය වෙනුවෙන් විතරයි. ඉතින් ඔයාලට සල්ලි තියෙනවා නම් ඇයි මේ වගේ PC වල ගේම් ගහන්නේ? ඒ වගේ කමෙන්ට්ස් නොදා අපි දෙයක් කරගන්න. බැරි මිනිස්සු වෙනුවෙන් එයාලගේ ආසාව ඉටු කරගන්න මේ වගේ බිල් ටිකක් අරගෙන එමු. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕනේ අද මම මේ බිල් එක කරන්නේ MD Computers අපේ shop එකත් එක්ක. ඉතින් MD Computers කියන්නේ වසර 10කටත් එහා ලොකු ඉතිහාසයක් තියෙන shop එකක්. ඉතින් හෝමාගම ප්‍රදේශයේ ඉතින් ඔයාලා දන්නවා ඇත අනිවාර්යෙන්ම. ඉතින් ඒක වෙබ් එකත් එක්ක තමයි අද මේ PC බිල් එක කරන්නේ. ඉතින් මෙතනදී සඳහන් කරන විශේෂම තමයි සමහර කට්ටියට මේක මේ online buy කරද්දී සාමාන්‍යයෙන් ගොඩක් අහන දෙයක් තමයි මගේ මේ cash on delivery වලට මේ සර්විස් එක ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට නිවසට භාණ්ඩ ලැබුණු පසු මුදල් ගෙවන්න පුළුවන් කියන එක. ඉතින් අන්න ඒ සර්විස් එක ලබා දෙන ලංකාවේ එකම පරිගණක ආයතනයේ විදිහට මට MD Computers ආයතනය හඳුන්වන්න පුළුවන්. ඉතින් අන්න ඒකත් ඔයාලට කියාගෙන යන ගමන් බිල් එක හදනකොටත් මම පෙන්නන්නම් විශේෂ දේවල් රසක් මෙයාලගේ වෙබ් එකේ. ඉතින් මේ වගේ බිල් එකක් හදනකොට දෙයක් තියෙනවා විශේෂයෙන්ම කියන්න. සාමාන්‍යයෙන් මම මේ හදන බිල් එක 46000 වුණාට ඔයාලට අප්ග්‍රේඩ් කරන්න පුළුවන්. right? ඒ කියන්නේ තව ඉස්සරහට උනත් ඔයාලට අතේ සල්ලි තියෙනවා නම් මේකේ processor එක එතකොට RAM අපි තාගත්තොත් graphic card එක පවා ඔයාලට වැඩි කරගන්න පුළුවන්. ඉතින් මේ හදන්නේ basic PC build එකක්. මම කලිනුත් කිව්වා වගේ සාමාන්‍යයෙන් බජට් හොය හිටපු අයට මොකද හැමෝටම සල්ලි නැහැ. රුපියල් ලක්ෂයකයි මාර 2 මාර 4 5 PC build කරන්න. සමහර වෙලාවට සමහර අය හදන මුල්ම PC build එක මේවා එකක් වෙන්න පුළුවන්. මොකද අපිත් ඒ කාලේ මේ Pentium 3 4 Core Duo Core Quad ඔහොම පාවිච්චි කරලා ලොකු PC එකක් හදාගත්තේ. ඒ නිසා අන්න ඒ වගේ තමන්ගේ මුල්ම PC එක ගන්න ඉන්න කෙනෙක් නම් ඔයා මේ වගේ PC එකකින් ඔයාගේ life එක ආරම්භ කරන්න. එහෙම නැත්නම් ඔයාගේ gaming life එක ඔයාගේ editing life එක ආරම්භ කරන්න. ටික ටික upgrade කරගෙන ඉස්සරහට යන්න. ඒකයි life එක වගේ ටික ටික upgrade කරගෙන ඉස්සරහට යන්න තියෙන්නේ. ඉතින් මේකෙන් සාමාන්‍යයෙන් ඔයාලගේ background එකේ පේන නැති මේ Far Cry 3 Assassin's Creed වල Black Flag එතකොට අපි ගත්තොත් එහෙම Battlefield 1 එක ඒ කියන්නේ Battlefield 1 එක කියන්නේ මේ ප්‍රස්ත එක නෙමෙයි Battlefield 4 වලට පස්සෙත් ඔයාලා දන්න තියෙන ලෝක යුද්ධය එක ගැන කතා කරා Battlefield 1 එක right ඊට පස්සේ Battlefield V එක V එකට ඊට පස්සේ අපි ගත්තොත් එහෙම GTA V අන්න ඒ වගේ ගේම්ස් බර තොගයක් ඔයාලට මේක ප්ලේ කරගන්න පුළුවන්. ඒ වගේම normal editing වැඩක් කරගන්නත් බැරි කමක් නැහැ ඔයාලට මේ PC build එකේ. ඉතින් මේක මම කලින් කිව්වා වගේ ටික ටික අප්ඩේට් කරගෙන තමයි ඔයාලට තියෙන්නේ. ඉතින් වර්තමානයේ ඩොලර් එක එහෙම හෙදුවනවා. හිටපු ගමන් වැඩි වෙනවා, හිටපු ගමන් අඩු වෙනවා. ඉතින් අපිට කියන්න බෑ ඉස්සරහට මෙයා වැඩි වේද අඩු වේද කියන එක. ඩොලර් එක ස්වීක්ෙන් අඩු වෙලා ගියොත් එහෙම ඊට පස්සේ එන ස්ටොක් එක අනිවාර්යයෙන්ම අඩු වේවි. නමුත් අපේ රටේ ඩොලර් එක ස්ටේබල් නැහැ. සතියකදී වැඩි වෙනවා, සතියකදී අඩු වෙනවා. ඉතින් යන්නේ ඒක බිස්නස් කරන අයට ලොකු ප්‍රශ්නයක්. ලොකු ප්‍රශ්නයක්. ඉතින් ඒ නිසා අපිට ඉදිරි අනාගතයකට තාම හරියට කියන්න බෑ මොන වගේ දෙයක් වෙයිද කියලා. ඉතින් අපි බිල් එකට ගිහලා බලමු කොහොමද මේක ඔයාට සෙට් වෙන්නේ කියලා. ඒ වගේම ආයි මතක් කරනවා ඔයාට මේ හැම බිල් එකක්ම cash on delivery ගන්න පුළුවන්. ඒ වගේම තවත් දෙයක් මෙතනදී මට මතක් කරන්න තියෙනවා. මම ඒක මේ PC බිල් එකේ මතක් කරන්නේ නැත්තේ මොකද මේක ටිකක් low budget යන හින්දා. සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ 50000ට වැඩියෙන් PC බිල් එකක් හදනවා. ඔයාලට දැන් හොඳ ප්‍රොමෝෂන් එකක් හම්බ වෙනවා. බෝනස් එකක් හම්බ වෙනවා. ඒ කියන්නේ අපේ කෝඩ් නේම් එකක් තියෙනවා SLPC LK1 කියලා. මම ඒක ඔයාලට වීඩියෝ එකේදී පෙන්නන්නම්. ඔයාලට අන්න ඒක තුලින් නැත්තම් ඒක shop එකට ගිහිල්ලා එහෙම නැත්තම් ඔයාලා ගෙදරින් නම් මේ PC එක order කරනවා නම් ඔයාලා buy කරන online orders තුලින් එහෙම නැත්නම් cash on delivery PCs තුලින් ඔයාලට රුපියල් 1500ක අමතර වට්ටමක් ලබා ගන්න පුළුවන්. කොහොමත් මේ වෙබ් එකේ සමහර items වලට ඔයාලට වෙනම discount හම්බ වෙනවා. ඒ හම්බ වෙන discount එකට අමතරව ඔයාලට රුපියල් 1500ක් තව අඩු කරගන්න පුළුවන්. අපේ channel එක ගැන ඒ තියෙන promo code එක සඳහන් කිරීම තුලින් නැත්නම් gift code එක සඳහන් කිරීම තුලින් නැවතත් කියන්නේ ඔයා online හරහා එහෙම නැත්නම් කෙලින්ම online හරහා PC bill කරනවා නම් කෙලින්ම online හරහා මේක payment කරනවා නම් එහෙම නැත්නම් ගෙදරට ගෙනන cash on delivery හරහා ඒක pay කරනවා නම් රුපියල් 50000ට වැඩි ඕනම PC එකට රුපියල් 1500ක දාන අමතර අඩු කිරීමක් ඔයාට අපේ channel එක තුලින් හම්බ වෙනවා SLPC LK1 කියන promo code එක තුලින් මම අන්න ඒකත් ඔයාලට පෙන්නන්නම් මේ වීඩියෝ එක ඇතුළේදී කොහොමද ඒක කරන්න කියන්නේ අපි නම් වීඩියෝ එක ගිහලා බලමු කොහොමද මේක build වෙන්නේ කියන එක. Welcome boys. ඉතින් ඔන්න අදත් අපි ඉන්නේ mdcomputers.lk web එකේ.
ඉතින් මම ඔයාලට කලින් කිව්වා අර කලින් වීඩියෝ එකේදී ඔයාලට බයි කරන එහෙම නැත්නම් ඔන්ලයින් මේ වෙබ් එක හරහා බයි කරන එහෙම නැත්නම් ඔන්ලයින් හෝ ගෙදරට කෑෂ් ඔන් ඩෙලිවරි ගෙන්න ගන්න මේ හැම රුපියල් 50000කටම වැඩි PC බිල් එකක් සඳහා අපේ SLPC එකේ channel එකෙන් දෙන කූපන් එකක් ගහුවාම දෙන ඩිස්කවුන්ට් වලට අමතරව තවත් රුපියල් 1500ක ඩිස්කවුන්ට් එකක් අඩු වෙනවා. ඉදිරියේදී මේ කූපන් ගාන වැඩි කරනවා. දැනට තියෙන එක කූපන් එකයි ඉදිරියේදී කොට ඔයාලට ටිකක් ලොකු ගණන් වල කූපන් හම්බේවි. මම නිකන් ඒක පොඩ්ඩක් මුලින්ම පෙන්නලා ඉන්නම්. මොකද අපි අද හදන්නේ රුපියල් 50000ට අඩු බිල් එකක් හින්දා මට ඔයාලට ඒක අන්තිමේදී පෙන්වන්න බැරි වේවි. ඒ නිසා මම වෙනම මේ ඔයාලට පෙන්වන්නම් මොකද්ද මේ කතන්දරේ කියලා. මම නිකන් මේ PC බිල් එක මේ කාඩ් එකට නිකන් ඇඩ් කරලා මම ඊට පස්සේ ඔයාලට පෙන්වන්නම් මේක කොහොමද අපේ කූපන් එක ගන්න කියලා. ඉතින් ඕනම මෙයාලගේ බයි කරන එකක් මෙහෙම කාඩ් එකට ආවෙන් පස්සේ ඔයාලට පෙන්වනවා. දැන් මෙතන 92000යි මේ නිකන් හදපු PC එකක්. හරිද බොයිස්? එතකොට මෙතනදී ඔයාලට පේනවා SLPC 1 කියන මේ කූපන් එක මෙතනට ඇඩ් වෙලා තියෙන. මම ඒක නෑ රිමූව් කරන්නම් මෙතනින්. ඔයාලට පුළුවන් දැන් මේ PC 92000යිනේ. මේ 96700ක් කියලා කියන්නේ මේක කෑෂ් ඔන් ඩෙලිවරි ගෙදරට ගෙන්න ගන්න පුළුවන් ගාන. මෙන්න මෙතන මේ කූපන් කෝඩ් එක කියන තැන නිකන් ගහන්න ඔයාලා ස්පේස් නොතිය SLPC 1 කියලා නිකන් එහෙම ගහලා මේ කූපන් එක මෙහෙම ඇප්ලයි කරාම ඔයාලට පේනවා ඇති රුස් 1500ක් මෙතනින් අඩු වෙනවා. රයිට් මෙතනින් අඩු වෙනවා. එතකොට ඔයාලා ටෝටල් එක මෙතන කලින් තිබිච්ච ගාන වෙනස් වෙලා ඇති කියලා පේනවා. ඉතින් අන්න එක මතක තියාගන්න 1500ක් ඔයාලට අඩු වෙනවා රුපියල් 50000කට වැඩි හැම බිල්ඩ් එකකින්ම. රයිට් ඒක මාර්තු 31 වෙනිදා දක්වා මේ මාසෙ මේ අන්තිම 7 වෙනිකල් දක්වා තමයි මේ ඔෆර් එක තියෙන්නේ. ඉතින් වෙබ් එකෙන් දෙන අමතර ඩිස්කවුන්ට් වලට එහා ගිය රුපියල් 1500ක් තවත් අඩු කරගන්න පුළුවන්. රයිට් එහෙනම් අපි යමු MD Computers සයිට් එකෙන් කොහොමද මේ රුපියල් 46000ක PC එකක් හදන්න කියන එක බලන්න. ඉතින් මෙතනදී තවත් දෙයක් මම පෙන්වන්න ඕනේ. ඔයාලා normal කැටගරි වලින් මෙතන තෝරන්න පුළුවන් processor එක මොකක්ද එහෙම කියලා. නමුත් මෙන්න මෙතන option එකක් තියෙනවා build your PC කියලා. අපි හිතමු දැන් PC එකක් හදන්න, ඒ කියන්නේ PC එක set වෙන්න ඕන components මොනවද කියලා දන්නේ නැති අයට මේක ඇත්තටම කිව්වොත් හරිම ෂෝක්. මෙතනදී කෙලින්ම එනවා මුලින්ම processor එක, motherboard එක, cooler එක, RAM, ඊළඟට hard, ඊට පස්සේ VGA card, casing, power supply, මෙන්න මෙහෙම monitor කියලා වෙනම set එකක් එනවා. ඒතර ඔයාලට තියෙන්නේ මෙතනින් මේ එක එක add කරන්න. ඒතර ඒ කෙනෙක්ට යම් කිසි දෙයක් මග හැරෙන්නේ නැති වෙන්න, පුරුදු වෙන කෙනෙක්ට මග හැරෙන්නේ නැති වෙන්න PC එක online build කරගන්න පුළුවන්. ඉතින් මම දැන් මෙතනදී මේ processor කියන unit එකට යනවා. එතන ගියාම අපිට මෙතන උඩ දෙනවා brand new. ඉතින් මම use තෝරනවා. use වලින් මම අද මේකට set කරන්න ඉන්නේ i5 second gen processor එකක්. මේ තියෙන්නේ ඒක. ඒ වලට පේන රුපියල් 2000ක විතර ඩිස්කවුන්ට් එකක් මෙතනදී හම්බෙලා තිනවා. මෙතන යුනිට් එක 5500 දක්වා ගාණ අඩු වෙලා තියෙනවා. ඉතින් මම මේක සිලෙක්ට් කරගන්නවා මෙන්න මෙහෙම. ඉතින් හරිම easy. ඔයාලට පේනවා මෙහෙම ගාණට මේක වැටලා තිනවා මේ විදිහට. ඉතින් කෝස් 4ක් සහ thread 4කින් සමන්විත මේ processor එකෙන් සාමාන්‍යයෙන් කිසිම අවුලක් නැතුව games play කරගන්න පුළුවන්. තාම වුණත් right boys මොකද කෝස් 4කට පදිලි වෙන තරම් game එකක් තාම ඇවිල්ලා නැහැ. right ඉතින් ඊළඟට motherboard එක මේ විදිහට මෙතන ක්ලික් කරාම අපිට සාමාන්‍යයෙන් use products තමයි එන්නේ. එතකොට 61 තමයි සාමාන්‍යයෙන් අපි second gen third gen වලට ටිකක් use කරන්නේ. එතකොට මෙතන ඔයාලට පේනදී motherboard set එකක්ම තියෙනවා. මෙන්න මේ විදිහට සමහර motherboard වල second gen third gen දෙකම support කරනවා. ඉතින් මෙතන ඔයාලට තියෙනවා first gen එක, එතකොට 4th gen, 3rd gen මෙහෙම ගොඩක් motherboards ඔයාලට පැහැදිලිව මෙතනදී දෙක බලා ගන්න පුළුවන්. ඉතින් අපි මෙතනදී 61 3rd gen motherboard එකක් තෝරගමු. ඒක second gen වලටත් use කරන්න පුළුවන්. මෙන්න මෙතනින් අපි ඒක select කරනවා. ඉතින් 9500ක් තමයි මේක මෙතනදී වෙන්නේ. ඉතින් ඒක කෙලින්ම මෙතනට add වෙලා ඉවරයි. ඉතින් cooler එකක් නම් normal cooler එකක් මෙතනින් අපි use කරමු. normal cooler එකක් මේකට හොඳටම ප්‍රමාණවත්. ඉතින් RAM ගැන කතා කරොත් එහෙනම් දැන් RAM ගොඩක් අඩු වෙලා තියෙන්නේ. ඉතින් මෙතනදී ඔයාලට ඕනනම් 4GB දෙකක් use කරන්න පුළුවන්. අපිට RAM slot දෙකයි පුළුවන්. එහෙම නැත්නම් 1GB එකක් විතරක් නම් 1GB එකක් use කරන්න පුළුවන්. මම ඉතින් මෙතනදී 4GB
DDR3 4GB RAM දෙකක් යූස් කරනවා. මොකද ඒක තනි එකක් ගහනට වඩා 4GB දෙකක් ගහන එක අපිට දැනදී හොඳ නිසා. ඉතින් කෙනෙක්ට සල්ලි තියෙනවා නම් එක 8GB එකක් ගහලා පස්සේ තව 8GB එකක් ගහන්න. ඉතින් ඊළඟට ස්ටෝරේජ් එක විදියට මම මෙතන තෝරනවා normal 500GB hard එක. ඉතින් අර මේ අර build your PC කියන option එකෙන් ඔයාලට හරිම ලේසි කරලා තියෙනවා යොදා ගන්න ඕන option ටික. ඉතාමත් ලේසි. නොදන්න කෙනෙක්ට හරියටම තෝරගන්න පුළුවන් තමන්ගේ මේ PC build එක. ඒතර මෙහිම පැහැදිලිව item by item වෙන වෙනම පෙන්නනවා. ඉතින් VGA card එක විදිහට මම යොදාගන්නේ Galaxy GTX 550 කියන VGA එක. GTX 550 ගොඩාක් රුපියල් 15000ක විතර කාලෙ විතර ගියා. දැන් රුපියල් 9500ට බහැලා තිනවා. ඉතින් මේකෙන් ගොඩාක් ගේම්ස් ප්ලේ කරන්න පුළුවන්. ඉතින් ගහපු කට්ටිය අනිවාර්යයෙන්ම දන්නවා. ඉතින් මේක අපි මෙතනදී යූස් කරනවා. ඉතින් කේසින්ස් මේ විදිහට ඔයාලට පේනවා ඇති. මෙතනින් සාමාන්‍යයෙන් ටිකක් පෙනුමක් වගේම ටිකක් හොඳ කූලින් එකක් දෙන කේසින් එකක් ඔයාලට තෝරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට කේසින් සෙට් එකක් තියෙනවා ඔයාලට. මෙතනින් පේනවා ඇති. thermal take right. Asus එතකොට MSI right. මෙන්න මෙහෙම දෙනවා. ඉතින් අපි මෙතනදී මේ Raider mini කේසින් කියන එක අපි මෙතනදී මේ විදිහට තෝරගමු. ඊළඟට දැන් මෙන්න මේ විදිහට මේ අපි යොදලා ඉවරයි. කූලර්ස් වලට අපිට තව ඕනනම් කූලින් ෆෑන් එකක් මේකට යූස් කරන්න පුළුවන් RGB කූලින් ෆෑන් එක. ඒකත් ලස්සනට තියෙන හින්දා අපි ඒකත් මෙතනින්ම යූස් කරමු. ඉතින් අපි පවර් සප්ලයි එක දැන් මෙතනදී තෝරමු 500 watt එකක් නම් සාමාන්‍යයෙන් යූස් හොඳටම ප්‍රමාණවත් මේ බිල්ඩ් එකට normal 500GB එකක් මේ තියෙන සප්ලයි වලින් ඔයාලට කැමති එකක් තෝරගන්න පුළුවන්. ඉතින් මම මේක මෙහෙම තෝරගන්නවා. එතකොට පේනවා ඉතින් මොනිටර් කීබෝඩ් තව ඕනනම් ඔයාලට ඉතින් මෙහෙම තෝරගන්න පුළුවන්. මොනිටර් වල ප්‍රයිස් නම් ටිකක් චුට්ටක් තාම වැඩි. ටික ටික දැන් අඩු වෙනවා. දැන් 19 එකක් සාමාන්‍යයෙන් ගන්න පුළුවන් 11කට 12කට වගේ එකක් වෙන්න. වයිඩ් ස්ක්‍රීන් නම් ටිකක් ගණන්. රයිට් බොයිස්. ඉතින් මම මොනිටර් මේ බිල් එකට යූස් කරන්නේ නැහැ. ඉතින් මොනිටර් ගන්නවා නම් මෙහෙම. ඉතින් ඔයාලට පේනවා ඉතින් කොච්චර ඊසිද කියලා. රයිට්. ඉතින් මෙතනදී රුපියල් 46199ක් ගිහලා තිනවා අපේ බඩු ටිකට. ඉතින් build your PC එකෙන් කිසිම අවුලක් නැතුව item by item හරිම user friendly නොදන්න කෙනෙක්ට හරිම ලේසි PC එකක් build කරගන්න. ඉතින් ඊට පස්සේ මේක add to cart කරන්න. add to cart කරාම මේ ඔක්කොම ටික cart එකට add වෙනවා. ඔයාලට පේනදී මෙන්න මේ විදිහට මේ සේරම card එකට add වෙනවා. මේ මෙතන මම අර කලින් දාපු එකක් තියෙනවා. ඒක අයින් කරලිමු මෙතනින්. එතකොට ඔයාලට පේනවා ඇති PC එකේ cost එක 46199යි. ඊළඟට මේ අර කාඩ් වලින් පේ කරද්දී දැන් ලංකාවේ පොඩි කොස්ට් එකක් ගන්නවා කාඩ් වලින්. ඉතින් මෙතනට නම් අර කූපන් එක අදාළ වෙන්නේ නැහැ. මොකද මෙතන රුපියල් 50000ක් නොමින වැඩි ඒ කියන්නේ 50000කට වඩා රුපියලක් හරි වැඩි නම් තමයි ඔයාලට ඒ ඔෆර් එක හම්බෙන්නේ. කරන්න තියෙන්නේ SLPC එක කියලා මේම ස්පේස් නොතිය ගහන්න තමයි තියෙන්නේ. right boys. ඉතින් සාමාන්‍යයෙන් මේ වගේ බිල්ඩ් එකක් කෙනෙක්ට තව අප්ග්‍රේඩ් කරන්න පුළුවන්. ඒ කියන්නේ මේකට i5 3rd gen i7 3rd gen වෙනකල් processors මේකට set කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් i7 3rd gen එකක් කියලා කියන්නේ i3 9 gen එකක් වගේ performance කරනවා. නැත්නම් i5 නම් සාමාන්‍යයෙන් 5th gen එකක් වගේ 6th gen එකක් වගේ performance එකක් තියෙනවා. ඉතින් graphic card එකත් ඔයාට මේකේ GTX 960 4GB වගේ වෙනකල් වගේ 974GB වෙනකල් වගේ 1080 3GB වෙනකල් වගේ RX 570ක් වෙනකල් වගේ يعني 4GB graphic card එකක් වගේ වෙනකල් normal 4GB graphic card එකක් වගේ වෙනකල් අප්ග්‍රේඩ් කරන්න පුළුවන්. ඉතින් ඉස්සර මේක රුපියල් 65000ක් 60000ක් විතර වගේ වුණා. දැන් ගොඩක් ගාණ අඩු වෙලා තියෙන හින්දා ඔයාලට මේ ගාණට ගන්න පුළුවන්. ඉතින් මතක තියාගන්න ඕන අන්තිමට කියන්න ඕන දේවල් තමයි ලංකාවේ පළවෙනි වතාවට ගොඩක් අය අහන දෙයක් තමයි මේ cash on delivery කතන්දරේ. ඉතින් ගෙදරට ගෙන්න පුළුවන්ද කියන එක. ගෙදරට ගෙනාම PC එකට ගෙවන්න පුළුවන්ද කියන එක. ඉතින් cash on delivery okay. ඒ සම්බන්ධව ඔයාලට අහන්න දෙන දේවල් shop එකට call කරලා අහන්න. ඒ වගේම මේ මාර්තු 31 වෙනිදා වෙනකල් ඔයාලට build කරන online web එකෙන් build කරන 50000ට වැඩි PC සඳහා SLPC1 කූපන් එකෙන් 1500ක් තව අඩු කරගන්න පුළුවන්. ඉතින් ඔය ටික තමයි කියන්න තියෙන්නේ. ඉතින් happy gaming මේ බිල්ඩ් එක හැදුවේ සාමාන්‍යයෙන් අතේ පොඩි ගාණක් තියාගෙන PC හීනේ සැබෑ කරගන්න ගේමින් පැත්තට ආසයට තමයි
මේක හැදුවේ. ඉතින් මේකෙන් පොඩි පොඩි එඩිටිං වැඩ උනත් කරගන්න පුළුවන්, ඉස්කෝලේ වැඩ උනත් කරගන්න පුළුවන්, ඔන්ලයින් ක්ලාසස් වැඩ උනත් කරගන්න පුළුවන්. හරියට යූස් කරන කෙනාට මේක ගොඩක් වටින PC එකක් වේවි. එහෙනම් නැවතත් මේ වගේ ඉන්ටරෙස්ටිං වීඩියෝ එකකින් හමු වෙමු boys. GG bye.